හරි ඔන්න එහෙනම් අද සෙට් ද බ්ලැක් හැක් ෆැමිලි කියලා සෙට් එකම ලස්සන එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකකට මම රුවා. ඉතින් අපි අවුරුදු වලින් පස්සේ ගෙන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් අද අපි කරන්නේ පිජ්ජට් ස්පිනර් එකක් ආස්කූරු තුනකින් කරකන්න හදන ආස්කූරු තුනකින් කිව්වට මේක ඇත්තටම විසිල් ආස්කූරු. අපි බලමු වැඩේ සාර්ථක වෙයිද කියලා. මේක අපි කරන්න යන්නේ පොඩ්ඩක් ක්‍රය වෙනකන් ඉන්න ඕනේ ඇත්තටම මේක කරන්න. හේතුව තමයි මේකේ පොඩි රටා ටිකක් වෙන ලස්සන මේ LED චූටි බල්බ් එකත් එක්ක මේක කරගෙද්දි අපි බලමු වීඩියෝ එක සාර්ථක වැඩේ වෙයිද කියලා. කරකුණොත් ලස්සන රටා ටිකක් වෙනවා. නැතුනොත් සෝරිම තමයි. ඉතින් තාමත් ද බ්ලැක් හැක් සමග සෙට්ලා නැති යාළුවෝ subscribe කරලා සෙට් වෙන්න ද බ්ලැක් හැක් සමග. එහෙනම් අද වීඩියෝ එකට. හරි යාළුවනේ. ඔන්න ඔහොමයි වැඩේ වෙන්න ඕනේ අපිට. අපි බලමු විසිල් ආස්කූරු තුනෙන් මේක ලස්සනට කරගෙයිද කියලා. මං හිතනවා මේක සාර්ථකව වැඩේ කරගන්න පුළුවන් වෙයි කියලා. අසාර්ථක වුණොත් තින් සෝරි තමයි. කමන්නේ අපි try කරලා බලමු කරකෙයිද කියලා. එහෙනම් වීඩියෝ එකට. හරි යාළුවනේ වීඩියෝ එක නම් අතන සාර්ථක වුණා. ඒත් අපිට පොඩි මිස්ටේක් එකක් වුණා. හේතුව තමයි මේකේ ලයිට් එක අපිට දාන්න බැරුණා. මේ කරගෙනකොට ලස්සන මේ වගේ රටාවක් මෑවෙන එක බලා ගන්න ඇත්තටම බැරුණා. ඉතින් අපි නැවතත් ඒ විදිහටම විසිල් ආස්කූරු තුන සම්බන්ධ කරලා අයත් කරකලා බලමු ලස්සනට වැඩේ වෙයිද කියලා. ඇත්තටම සාර්ථකයි වැඩේ. ඒ වුණාට අර ලස්සන පෙවුන්නේ නැහැ වීඩියෝ එකේ. ඉතින් නැවතත් අපි try එකක් දෙමු. මෙන්න මේ වගේ ලස්සනට වැඩේ ගන්න. හරියන නෝ දෙවෙනි පාර අතන සාර්ථක වුණා වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් හොඳට කියන්න අනිවාර්යෙන් නැවතත් මෙවැනි සුපිරි එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකකින් හමුවෙමු. දිගට ප්‍රේන්ලා ඉන්න ද බ්ලැක් හැක් සමග. ඉතින් subscribe කරලා නැති යාළුවෝ subscribe කරලා එක්ක වෙන්න ද බ්ලැක් හැක් සමග. එහෙනම් දැනට ගිහින් එන්නම්. bye.